අපිගේ අපි චිත්‍රයන්දල විකුණන කෙනෙක් මේ දවස්සල මාකට් එක නෑ කිව් හැකි. අපිට ඒක කොහොමද වෙනත් ප්‍රඩක්ටයකට ඒක දාන්නේ? එනම් අපි කියමු තේකොල බිස්නස් කරන එක් කෙනෙක් ඉන්නවා. යා ලී පෙට්ටිය එක තමයි තේකොල බිස්නස් එක ඇසුරුම විදිහට පාවිච්චි කරන්න. අපි කොහොමද අපේ නිර්මාණය එතෙන්ට දාලා ඒකට වැලිව වැඩිෂන් එකක් කරලා ඒක ප්‍රඩක්ට එකගේ වැලිව එකත් වැඩි කරලා අලිවි කරගන්න. අපි කියමු තව උදාහරණයක් විදිහට සංගීත භාණ්ඩ නිෂ්පාදනය කරන එක් කෙනෙක් ඉන්නවා. වෙළඳපළ ලොකු වෙළඳපළක් නැති වෙන්න පුළුවන්. නමුත් ඒක කොහොමද පාරිභෝගිකයන්ගේ ආකර්ෂණය දිනාගෙන අපි කියමු සුවණියකක් විදිහට සැමරුමක් විදිහට ඉදිරිපත් කරන්නේ? අන්න ඒ අවස්ථාවන් හොයන්න. මම කිව්වේ ඉස්සෙල්ලා වෙබ්සයිට් වල, Facebook වල තියෙනවා මහාචාර්යවරු ආචාර්යවරු දාපු හොඳ value addition products. වැඩි ඕනේ අපි භාවිතා කරන ලුණු කියලා ගන්න. ලුණු වලින් value addition products 60ක් විතර තියෙනවා. අපේ මිනිස්සු කී දෙනා කීයෙන් කී දෙනාද මේ products ගැන දන්නේ? ඒ වගේම තමයි අපේ ඉන්නවා උපදේශන සේවා සපයන විද්වතුන්. ඒගොල්ලෝගේ Facebook කරහා දානවා මෙන්න මේ ප්‍රොඩක්ට්ස් තියෙනවා, මෙන්න මේ ප්‍රොඩක්ට්ස් හොඳයි, මෙන්න මේ value addition ප්‍රොඩක්ට්ස් තියෙනවා, මේ වගේ කවුරුත් ඒවා බලන අය අඩුයි. මං කිව්වේ අපි